පුංචි වෙලාවක් අරගෙන මේක අහන්න. ඔයාගේ ජීවිතේ තීරණ ගන්න ඕන ඔයයි. ඔයාගේ ජීවිතේ තීරණ ඔයා අරගෙන තියන්නේ ඇයි කියලා ඇත්තටම ඒ ඔයාට ඕන නිසාද? නැත්තම් වෙන කෙනෙක් ඔයා ගැන හිතන විදිය ගැන වද වෙලා ඒ අය ඉස්සරහා ඔයාගේ හොඳ ප්‍රතිරූපයක් නඩත්තු කරන්නද? ඔයාගේ උත්තරය ඔව් නම් මං කියනවා ඔයාගේ ජීවිතේ ෆේල් කියලා. මොකද එහෙමනම් මෙච්චර දවසක් ජීවත් වෙලා තියෙන්නේ තව කෙනෙක්ට ඕන විදිහේ ප්‍රතිරූපයක් නඩත්තු කරන්න. තව කෙනෙක්ව සතුටු කරන්න. තව කෙනෙක්ගේ නොහික්මුණු වචන වලට බයෙන් ජීවත් වෙන්න. හැබැයි මොහොතකටවත් ඔයා හිතුවාද ඔයාට මොනවාද අවශ්‍ය කියලා? ඔයා ආස මොනවාටද කියලා? තීරණයක් ගන්නකොට ඇයි ඔයා ඒ දේ කරන්න ඕනේ කියලා? ඒ දේ කළොත් ඔයාට දැනෙන හැඟීම මොන වගේද කියලා? ඉතින් මේ මොහොතේ ඉඳන් වෙනස් වෙන්න පටන් ගන්න. ඔයා වෙනුවෙන් ඔයාගේ ජීවිතේ තීරණ ගන්න. අපි දන්නේ නැහැ මේ ජීවිත කාලෙන් අපිට කොයිතරම් පැය කීපයක් ඉතිරි වෙලා තියෙනවද කියලා. මේ මොහොතේ පටන් අනුන්ගේ රූකඩ වෙන්න ඔයාගේ වටිනා කාලය නාස්ති කරන්න එපා මගේ මිත්‍රයා. ඔයාම වෙන්න. ඔයා විදියට පිළිගන්න. මිනිසුන්ට විතරක් ඔයාගේ ජීවිතේ ඉඩක් දෙන්න. අන්න ඒ දවසේ පටන් ඔයාට ආයාසයක් නොදරා ජීවත් වෙන්න පුළුවන් වේවි මගේ මිත්‍රයා. හීන වෙනුවෙන් කැපවෙන ඔයාට ජය එන්න. සබ්සෙක්ස් 2.0 අපේ YouTube channel එකට අපි ජීවිතය ගැන වෙනස් විදිහට කතා කරමු. life coach motivation speak Anupama Chatharika.